පුළුවන්ද? බෑ. දුක හිතුණා. අපි NCC Live speaker shop එකෙන් අපි ඔයාගෙන් පොඩි ප්‍රශ්නයක් අහනවා. ඔයා ඒකට හරි උත්තරේ දුන්නොත් අපි ඔයාට පොඩි ගිෆ්ට් එකක් දෙනවා. ඔයා හිතන විදිහට මේ ස්පීකර් එකේ සද්දෙද වැඩි, අත්තම්මගේ කටේ සද්දෙද වැඩි? ආච්චි කටේ. ආච්චිගේ කටේ සද්ද වැඩි. අර අම්මද? අම්මගේ කටේ සද්දෙද වැඩි, මේකේ කටේ සද්දෙද වැඩි? අම්මගේ කටේ සද්ද වැඩි. හරි. අපිට හරි උත්තරේ දුන්න නිසා අපි ඔයාට ගිෆ්ට් වවුචර් එකක් දෙනවා 15% off. Shop එකට ඇවිල්ලා ඔයාට අම්මගේ ආච්චිගේ කට සද්ද වලට වඩා වැඩි ස්පීකර් එකක් අරගෙන යන්න පුළුවන්. අපි NCC Live speaker shop එකෙන්. ඔයා හිතන විදිහට මේ ස්පීකර් එකේද සද්ද වැඩි, නංගිගේ කටේද සද්ද වැඩි? නංගි කට නම්. නංගිගේ කටේ සද්ද වැඩි. ඔයා TikTok ඉන්නවද? අපේ පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා පොඩ්ඩක් බලමුද? හරි. Thank you අපිව ෆලෝ කරාට. හරි උත්තරේ දුන්න නිසා ඔයාට අපේ ෂොප් එකෙන් 15% off gift voucher එකක් තියෙනවා. නංගිගේ කටේ සද්දට වඩා වැඩි, අම්මගේ කටේ සද්දට වඩා වැඩි ස්පීකර් එකක් ඕන කියලා හිතුවොත් අපේ ෂොප් එකට ඇවිල්ලා අරගෙන යන්න. Thank you අපිත් එක්ක කතා කරාට. අපි NCC Live speaker shop එකෙන් ඔයා හිතන විදිහට මේ ස්පීකර් එකේද සද්ද වැඩි, ගෙදර අම්මගේ කටේද සද්ද වැඩි? අම්මගේ කටේ. ඔයා TikTok ඉන්නවද? අපි පොඩ්ඩක් බලමුද අපි ෆලෝ කරලා තියෙනවද කියලා. උඩින්ම තියෙන එක. හරි. Thank you අපිව ෆලෝ කරාට. අපිත් එක්ක කතා කරලා හරි උත්තරේ දුන්න නිසා අපේ ෂොප් එකෙන් ඔයාට 15% off gift voucher එකක් තියෙනවා. අම්මගේ කටේ සද්දට වඩා වැඩි ස්පීකර් එකක් ඇවිල්ලා අපෙන් අරගෙන යන්න. ඒ වගේ ස්පීකර්ස් ගොඩක් තියෙනවා අපි ගාව. අපි NCC Live speaker shop එකෙන් මේ ස්පීකර් එකේ සද්දෙද වැඩි, වයිෆ් ගේ කටේ සද්දෙද වැඩි? සමහර වෙලාවට ඒකත් සද්ද වැඩි. අපේ පේජ් එක ෆලෝ කරලා තියෙනවද කියලා පොඩ්ඩක් බලමුද? ෆලෝ කරලා නැහැ, දැන් ෆලෝ කරමුද? ඒ thank you අපිව ෆලෝ කරාට. අංකල්ගේ ප්‍රශ්නෙට මේ විසඳුමක් දෙන්න තමයි අපි යන්නේ. මැරෙන්නද හදන්නේ? අපේ ෂොප් එකෙන් 15% off gift voucher එකක් දෙනවා අංකල්ට. වයිෆ් ගේ කටේ සද්දෙට වඩා වැඩි ස්පීකර් එකක් ඇවිල්ලා අපෙන් අරන් යන්න පුළුවන්. මේ ස්පීකර් එකේ සද්දෙද වැඩි, වයිෆ් ගේ කටේ සද්දෙද වැඩි? අපේ වයිෆ් නම් එච්චරම කටේ සද්ද නෑ. කටේ සද්ද නෑ. අහිංසක වයිෆ් කෙනෙක් ඉන්නේ. දෙන්න පොඩි ගිෆ්ට් එකක් තියෙනවා. අහිංසක වයිෆ් කෙනෙක් ඉන්න නිසා. ඔයාලට සද්දෙට සින්දු අහන්න අපෙන් දීලා තියෙනවා 15% off gift voucher එකක්. ඕනම ස්පීකර් එකක් ඇවිල්ලා අපෙන් අරන් යන්න පුළුවන්. ඉතින් ඔයාලත් කැමතිද මේ වගේ රුපියල් 50000කට වඩා වැඩි Bluetooth speaker එකක් දිනා ගන්න? එහෙනම් ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අපේ Instagram, TikTok, FB, YouTube follow කරලා අපේ ඔන්නම වීඩියෝ එකට ඔයාගේ යාළුවෝ දෙන්නෙක්ව ටැග් කරලා අපේ Instagram එකට ස්ක්‍රීන්ෂොට් එකක් DM කරන්න..